අඩෝ මම කොහෙද ඉන්නේ? අම්මට හුඩු මේ කැමරාවක්ද? සමහර විට මේක උදව්වක් වෙන්න පුළුවන්. බුදු අම්මෝ මම අනතුරකින් බේරුණා. කවදා උදව් වෙයිද කියලා දන්නේ නැහැ. කෑම වතුර නවාතැන. කෑම වතුර නවාතැන. අම්මෝ මට ඉක්මනට යන්න ඕන. සද්දයක් නැහැ, හුළඟයි මැස්සෝ විතරයි. තව ගෙම්බොත් කෑ ගහනවා. අද රෑත් දිගටම එහෙමම තියේවි කියලා හිතනවා. එක මාළුවෙක් ඉන්නවා තව තියෙනවා. රෑ කෑම ලෑස්ති කවුද ඉන්නේ බඩගින්නේ? හුරේ මරේ මරුගා. ඒක වැඩ කළා. දැන් ඉතින් රස්නෙට ඉන්න පුළුවන් ගයිස්. මාර රසයි ගයිස්. මම හිතුවට වඩා හොඳයි වගේ. මට මේකෙන් බේරෙන්න පුළුවන් වෙයි. මගේ වෙලාව හොඳයි නම් කවුරු හරි මේක බලයි. මට මෙතන මැරෙන්න ඕන නෑ. හුරේ! එයාලා එනවා. දුම් වැඩ කළා එහෙනම්. මම ගෙදර යනවා යාළුවනේ. ලයිෆ් එකට වුණේ ගේම් එකක් වගේ. ගිනි නැහැ නිකන් හැමදේම වගේ. මගේ ජීවිතේ වින් කරා වගේ. ලයිෆ් එකට වුණේ ගේම් එකක් වගේ. ගිනි නැහැ නිකන් හැමදේම වගේ. මගේ ජීවිතේ වින් කරා. ලයිෆ් එකට වුණේ ගේම් එකක් වගේ. ගිනි නැහැ නිකන් හැමදේම වගේ. මගේ ජීවිතේ වින් කරා වගේ..